ආයුබෝවන් සුබ දවසක් කියලා ඔයාලා හැමදෙනාම පිළිගන්නවා මගේ Mahesh Academy SL YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා Google Chrome app එක පාවිච්චි කරනවද? අනිවාර්යයෙන්ම ඔයා Google Chrome app එක පාවිච්චි කරනවා නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩාක් වැදගත් වේවි. අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන දේ ගැන ඔයාලට පුංචි හැඳින්වීමක් මම මුලින්ම කරලා ඉන්නම්. ඔයා නිකමට හිතන්න ඔයා ඉන්ටර්නෙට් එකට යනවා සින්දුවක් ඩවුන්ලෝඩ් කරන්න. ඔයා ඉන්ටර්නෙට් එකේ සින්දුවක් ඩවුන්ලෝඩ් කරන්න ගියට පස්සේ ඔයාට එක එක වෙබ්සයිට් වල ලින්ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒ වෙබ්සයිට් වලට ගිහිල්ලා බලනවා ඒ සින්දුව ඩවුන්ලෝඩ් කරගන්න. ඔයා ඒ වෙබ්සයිට් වලට ගියාට පස්සේ මෙන්න මේ වගේ දේවල් සිද්ධ වෙලා තියෙනවද කියලා හොඳට මතක් කරලා බලන්න. ඒ තමයි ඔයා ඒ වෙබ්සයිට් වලට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එක හිර වෙන්න පටන් අරන් තියෙනවා. ඔයාගේ ෆෝන් එක ලැග් වෙන්න පටන් අරන් තියෙනවා. ඔයාගේ ෆෝන් එක කොටිම කියනවා ස්ලෝ වෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඒව සදහටම නතර කරගන්න පුළුවන් අද මම මේ වීඩියෝ එකේ කියලා දෙන්න යන ක්‍රමය. එක සෙටින් එකක් හදලා අපිට පුළුවන් ඒ හැමදේම නතර කරගන්න. ඒ වගේමයි ඔයා දන්නවා එක එක වෙබ්සයිට් වලින් අපේ ෆෝන් එකට වෛරස් එනවා. ඉතින් ඒ වෙබ්සයිට් වලින් වෛරස් එන එකත් නතර කරගන්න පුළුවන් අද මම මේ ඔයාලට කියලා දෙන්න යන සෙටින් එකේ. ඒ වගේමයි අද වෙනකොට ඉන්ටර්නෙට් එක හරහා බරපතල අපරාධ සිද්ධ වෙනවා. ඉතින් මේ අපරාධ සිද්ධ වෙන කාලේ සමහර අය අපිට හොරා අපිට නොදැනෙන්නම අපි දන්නෙත් නැතුව අපේ පෞද්ගලික විස්තර එයාලා ගන්නවා. එහෙම ගන්න ක්‍රම පවා තියෙනවා. මොකද කියන්නේ අපි ඔන්ලයින් ඉන්නේ. අපි සින්දුවක් ඩවුන්ලෝඩ් කරන්න යනකොට අපි ඔන්ලයින් තමයි ඉන්නේ. ඉතින් ඒ අපි ඔන්ලයින් ඉන්න නිසා එයාලට පුළුවන් ඉන්ටර්නෙට් එක හරහා අපේ පෞද්ගලික විස්තර එයාලට ලේසියෙන්ම ලබා ගන්න. ඉතින් ඒක අපේ පෞද්ගලිකත්වයට හානි කරයි. ඉතින් ඔයාලට අද මම කියලා දෙන්න යන මේ සෙටින් එක හින්දා ඔයාට ඒක නතර කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ අද මම මේ කියලා දෙන්න යන සෙටින් එකෙන් ඔයාගේ ෆෝන් එකට වෛරස් එන එක, ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ විස්තර තව අය හොරාට අරගන්න එක, ඒ වගේම ඔයාගේ ෆෝන් එකට ඒ වෙබ්සයිට් වලට ගියාට පස්සේ ලැග් වෙන එක, හිර වෙන එක, ස්ලෝ වෙන එක නතර කරගන්න පුළුවන්. අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන සෙටින් එක හින්දා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මගේ YouTube channel එක. Mahesh Academy SL YouTube channel එක ඔයාලා subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell notification එකත් all කරලා තියාගන්න. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු මොකක්ද මේ setting එක කියලා. ඔයා මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Chrome app එක open කරගන්න එක. ඔයාට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ මෙන්න මෙතන තියෙනවා Google Chrome කියන app එක. මම ඒ Chrome කියන app එක උඩ එක සැරයක් touch කරන්නම්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ Google Chrome කියන app එක මෙන්න මේ විදිහට තමයි open උනේ. ඉතින් ඔයත් ඔයාගේ ෆෝන් එකේ Google Chrome app එක open කරගන්න. මම මගේ ෆෝන් එකේ Google Chrome app එක open කරගෙන දැනටමත් home page එකේ තමයි ඉන්නේ. ඉතින් ඔයත් ඔයාගේ ෆෝන් එකේ Google Chrome app එක open කරගත්තා නම් ඊගාවට ඔයා කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ උඩම තියෙන තිත් තුන touch කරන එක. මං ඒ තිත් තුන මේ විදිහට touch කරන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අලුත් dashboard එකක් open වෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ dashboard එකේ එක එක menu තියෙනවා. ඉතින් මේ menu අතරින් ඔයා touch කරන්න ඕනේ settings කියන menu එක. මෙන්න මේ settings කියන menu එක තමයි ඔයා touch කරන්න ඕනේ. ඉතින් settings menu එක උඩ මම touch කරාට පස්සේ මට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකේ Google Chrome app එකේ settings වලට අපි ආවා. ඉතින් මේ settings වල ටිකක් යටට යද්දී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ tab එකක්. privacy and security කියන මේ tab එක. අන්න ඒ privacy and security කියන එක උඩ ඔයා touch කරන්න. privacy and security කියන එක උඩ ඔයා touch කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට එවි. ඉතින් මෙතනත් ඔයා touch කරන්න ඕන තැනක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ safe browsing කියන තැන. එතන ඔයා touch කරන්න. මම එතන මේ විදිහට touch කරන්නම්. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතන ඔයා කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ දෙවෙනි තැනට වැටිලා තියෙන ටික් මාක් එක මෙන්න මේ පළවෙනි තැනට තමයි දාගන්න ඕනේ. ඒකට ඔයා
ඒ පළවෙනි ටික් මාක් එක ටච් කරන්න. මම මේ විදිහට පළවෙනි ටික් මාක් එක ටච් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ උඩම තැනට මගේ ෆෝන් එකේ මේ Google Chrome app එකේ safe browsing වල ටික් මාක් එක උඩම එකට වැටුණා. ඔයා මේක කොයිම වෙලාවකවත් කලින් තිබ්බ එකට, ඒ කියන්නේ දෙවෙනි එකටවත් තුන්වෙනි එකටවත් දාලා තියාගන්න එපා. පළවෙනි එකටම දාලා තියාගන්න. ඉතින් පළවෙනි එකටම දාලා තියාගත්තාම අපිට පුළුවන් අපේ ෆෝන් එකට වෛරස් එන එක අපිට නවත්ත ගන්න. අපේ ෆෝන් එකේ එක වෙබ්සයිට් වලට ගියාම ලැග් වෙන එක නවත්ත ගන්න. ෆෝන් එක ස්ලෝ වෙන එක නවත්ත ගන්න. ඒ වගේම අපේ Gmail account එක ආරක්ෂා කරගන්න. අපේ ෆෝන් එකේ පෞද්ගලික විස්තර වෙන අය ගන්නව නම් අපිට ඒකත් නවත්ත ගන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඔයාට මේ එක මෙන්න මේ ටික් මාක් දාන්න තියෙන තුනේ ඔයාට බලා ගන්න පුළුවන් මේව ගැන පුංචි හැඳින්වීම් කරලා තියෙනවා. ඒ හැඳින්වීම් ඔයාට කියෙව්වොත් අනිවාර්යෙන් මම මේ කියන්නේ මොකද්ද කියලා තව දුරටත් ඔයාට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මෙච්චරයි ඔයාට කරන්න තියෙන්නේ. දැන් ඔයාගේ Google account එකත් ඔයාගේ ෆෝන් එකත් ගොඩක්ම ආරක්ෂිතයි. වෛරස් එන්නේ නැහැ. මේක ඔන් කරා නම් මම කියපු විදිහට. ඉතින් මේ ක්‍රමය තමයි ඔයාලට අද මේ වීඩියෝ එකෙන් මට කියලා දෙන්න ඕන කරේ. මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳ නරකද? ඔයාලට මේ වීඩියෝ එක ඇත්තටම වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න මතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක තියෙනවා. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම දැක්ක තැන රිප්ලයි කරන්න. ඒ වගේම ඔයා මේ ක්‍රමය දන්නේ නැති ඔයාගේ යාළුවන්ට දැනගන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා අපේ Telegram group එකේ link එක. ඔයා අපේ Telegram group එකට join වෙන්න අමතක කරන්න එපා. ඒ වගේම මම මගේ channel එකේ මේ වගේ ඔයාලට වැඩකට ඇති ප්‍රයෝජනවත් technical videos ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හැම වීඩියෝ එකම බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell notification එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.